Myself. නතර කරන්නේ නෑ මම මේ ගමන කවදා නිදන් ඉන්න සුරංගනා ලෝකේ නෑනේ හොයන්න යථාර්ථේ අතීත කරා අපිට පෙරලන්නේ මම මේ කතාවේ ජීවත් වෙලා ඉන්නේ යථාර්ථ තේරුම් ගෙන සමාජේ නතර කරන්නේ නෑ මම මේ ගමන කවදා නිදන් ඉන්න සුරංගනා ලෝකේ නෑනේ හොයන්න යථාර්ථේ අතීත කරා අපිට පෙරලන්නේ මම මේ කතාවේ ජීවත් වෙලා ඉන්නේ යථාර්ථ තේරුම් ගෙන සමාජේ. දුප්පත් මිනිසුන් කොන් කරලා වෙයිද සමාජයේ අසාධාරණ කරම කියපු දේ විතරයි ඉතුරු වෙන්නේ. අවසානයේ කරන්න පුළුවන් පව් ඔක්කොම කරලා හොයන්නේ කට්ටිය නිර්වාණය. අවංක මිනිසෙක් හොයන්න බෑනේ මේ සංසාරේ. මිතුරු වගේ හිටපු එවුන් වෙයිද දිනක හතුරු. කොතර හොඳ කළත් හොයන්නෙම දැන් වැරදුණු. සංසාරේ පතන්න ආපු දේ සැබවින්ම වුණු විනාශකාරී හදවත් එක්ක මං දැන් ගැලවුණු. නෑ මම මේ ගමනේ කවදාවත් නිදන් ඉන්න සුරංගනා ලෝකේ නෑනේ හොයන්නේ යථාර්ථේ අතීත කරා අපිට පෙරලන්නේ මම මේ කතාවේ ජීවත් වෙලා ඉන්නේ යථාර්ථ තේරුම් ගෙනයි සමාජේ. බලවත් නිසා වෙයි නීතිය අවනීතිය මනුස්සත්වය විකුණන සමාජයක මිනිස් ජීවිත යට වුණා සල්ලි කොලයකට සත්‍ය කියන හඩවලට තැනක් නැතිව වැරදින් වලින්ම ලං කරගත්තේ ජීවිතේටම ජය ගැනීම. ලං කරගත්ත ගොඩක් දේවල් වෙනස් වුණා එක වෙනසකින්. ජීවිතේ නැවතීමක් නෑ යන්නේ මං බාධක මතින් වුණා මං අතුරට එළියක් එක පැත්තකින් එක.